ලංකාවේ මේ වෙනකොට පවතින අවදමනය ලංකාවට සුපද අසුබද අද මාතෘකාව මේක. අවදමනයක් කියලා කියන්නේ මිල මට්ටම් පල්ලම් බහින එක. ගොඩක් බඩුවල මිල ගණන් අඩු වෙන එක. මේක රටට හොදද නැද්ද? අපි කතා කරද්දී මට නම් පළවෙනියම මතක් වෙන්නේ ජපානය වගේ රටවල්. ජපානය කියලා කියන්නේ අවදමනයක් එක්ක අවුරුදු 30ක් පොරබදින රටක්. ඒක නිසා poster child of deflation කියලා ජපානයට නම් පට බෙදලා තියෙනවා. ඒක විතරක් නෙවෙයි. චීනය, එතනින් හරි ගිහලා සයිප්‍රසය, ග්‍රීසිය වගේ රටවලුත් අවදමනය අත්දැකීම් විඳපු රටවල්. ඉතින් මේ වගේ අවදමනයක් ශ්‍රී ලංකාව තුළ මෑත කාලේ ඉඳලා අපි අත්විඳින්නේ 2024 සැප්තැම්බර් මාසයේ වගේ ඉඳලා. ලංකා උල්ගමනය රිනාකයක් කියන අවදමනයක්. බඩු මිල ගණන් එන්නම අඩු වෙන ප්‍රවණතාවයක් තමයි පෙන්නන්නේ. මිල මට්ටම් මේ විදිහට අඩු වෙන එක ආර්ථිකයට බරපතල විකෘතිතා ඇති කරන්න උනත් පුළුවන්. ඒවා මොනවද කියලා දැන් කතා කරමු. පළවෙනි ප්‍රතිවිපාකය. අනිවාර්යයෙන්ම උද්දමනයක් තියෙනවා කියලා කියන්නේ ආර්ථිකය හැකිලෙන්න. ඒ කියන්නේ දලදේශ නිෂ්පාදනය අඩු වෙන්න, ආර්ථික වර්ධනයට දුර්වල බලපෑමක් ඇති කරන්න හේතුවක් වෙනවා. ඒක වෙන්නේ කොහොමද? දැන් මිල ගණන් අඩු වෙනකොට මිනිස්සු හිතනවා දැන් මිල ගණන් අඩු වෙන ප්‍රවණතාවයක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ අදම වොෂින් මැෂින් එක ගන්න ඕනේ නේ. තව ටිකක් කල් ගිහිල්ලාම වොෂින් මැෂින් එක ගමු, තවත් මිල අඩු වෙවි. අදම වාහන ටික ගන්න ඕනේ නෑ. තව මිල අඩු වෙවි ඉස්සරහට. ඒක නිසා ඉස්සරහදිම අපි වාහන ටික ගමු කියලා මිනිස්සු හිතන්න පටන් ගන්නවා. ඒ කියන්නේ මිනිස්සු තමන්ගේ මිලදී ගැනීම තීරණ ප්‍රමාද කරන්න පටන් ගන්නවා. එහෙම වුණොත් වර්තමානයේ පඩුවලට තියෙන ඉල්ලුම අඩු වේවි. එහෙම වුණොත් මිනිස්සු මිනිස්සු කියන නිෂ්පාදක හිතාවේ අපි හදන භාණ්ඩ හා සේවා දැන් මිනිස්සු ගන්න ට්‍රෙන්ඩ් එකක් නෙමෙයි තියෙන්නේ. නොගන්න ට්‍රෙන්ඩ් එකක්. මිනිස්සු ඉල්ලුම අඩු කරලා. එහෙනම් අපි මොකටද නිෂ්පාදනය කරන්නේ? අපිත් නිෂ්පාදනය අඩු කරමු කියලා නිෂ්පාදකයෝ නිෂ්පාදනය අඩු කරා. එහෙම වුණොත් රටේ නිෂ්පාදනය අඩු වෙලා ආර්ථිකය හැකිලේවි, ආර්ථික වර්ධනය දුර්වල වේවි. ඔක තමයි පළවෙනි බලපෑම. දෙවෙනි බලපෑම තමයි අවදමනයේ දෙවෙනි බලපෑම රට ඇතුලේ සේවා ව්‍යුහතියක් එහෙම නැත්නම් විරැකියා තත්වයක් ඊටම තීව්‍ර විදියට ඇති වෙන්න පුළුවන්. ඇත්තනේ කතාව. රට ඇතුලේ නිෂ්පාදනය අඩු වෙච්ච දාට, රට ඇතුලේ ඉල්ලුම අඩු වෙච්ච දාට නිෂ්පාදකයෝ ෆැක්ටරිස් වහාවි. ෆැක්ටරිස් ෆැක්ටරිස් වල වැඩ කරපු මිනිස්සුන්ගේ ජොබ් ටිකට මොකද වෙන්නේ? ඒ ජොබුත් ගහලා යාවි. එහෙම වුණොත් රට ඇතුලේ විරැකියාවක්, ඒ කියන්නේ සේවා ව්‍යුහතියක් ඇති වෙවි. තුන්වෙනි බලපෑම ව්‍යාපාර ආයෝජන දුර්වල වෙන එක. ඇත්තනේ කතාව. බඩු මිල ගණන් අඩු වෙන එක පාරිභෝගිකයට සුබයි වගේ පෙවුනට ඒක භාණ්ඩ හදන නිෂ්පාදකයාට, ව්‍යාපාර ආයෝජකයන්ට නම් සුබාරංචියක් නෙමෙයි. බඩු මිල ගණන් අඩු වෙද්දී නිෂ්පාදකයෝ අධෛර්යමත් වෙනවා. Tamanට වැඩි මිලකට භාණ්ඩ නිපදවලා විකුණ ගන්න බැරි නම් මොකට භාණ්ඩ හදනවද කියලා ආයෝජකයෝ හිතාවි. එහෙම වුණොත් ව්‍යාපාර ආයෝජන අධෛර්යමත් වේවි. ඒක තමයි තුන්වෙනි බලපෑම. හතරවෙනි බලපෑම ආර්ථිකය ඇතුලේ චක්‍රීයව නැත්තම් සර්පිලාකාරව මේ අවදමනකාරී තත්වය ක්‍රියාත්මක වෙන්න පුළුවන්. ඒ කියන්නේ අද මිල අඩු වෙයි කියලා මිනිස්සු හිතපුවාම මිනිස්සු ඒ හිතවිල්ලත් එක්ක ඉල්ලුම අඩු කරනවා. ඉල්ලුම අඩු වෙච්ච දාට තවත් මිල අඩු වෙන්න පටන් ගන්නවා. තවත් මිල අඩු වුණාම ආයෙත් මිනිස්සු හිතනවා ඔය මිල තවත් බහිවි කියලා. ආයෙ මිනිස්සු භාණ්ඩ ගන්න එක නැත්තම් භාණ්ඩ වලට තියෙන ඉල්ලුම අඩු කරනවා. එහෙම වුණොත් ආයෙ ඒකේ ප්‍රතිඵලය වෙන්නේ තවත් මිල අඩු වෙන එක. ඔහොමම මිල අඩු වෙනවා, ඉල්ලුම අඩු වෙනවා. ආයෙ මිල අඩු වෙනවා, ආයෙ ඉල්ලුම අඩු වෙනවා. විශේෂ සයිකල් එකක් වගේ. මෙහෙම වෙන එකට අපි කියනවා චක්‍රීය බලපෑමක් අවදමනයකින් තියෙනවා කියලා. පස්වෙනි බලපෑම තමයි බරපතලම බලපෑම අවදමනයක. ඇත්තටම අවදමනයක අන්තිම බලපෑම කියන්නේ මගේ ලිස්ට් එකේ තියෙන පස්වෙනි බලපෑම විදිහට මම දකින්නේ රටේ ණය බර වැඩි වෙන එක. ආර්ථික විද්‍යාඥයෝ නම් කියන්නේ රටක ණය බර වැඩි වෙන්නේ ණයෙහි මූර්තකය වැඩි වෙන නිසායි කියලා. හැබැයි ණයෙහි මූර්තකය කියවට කාටවත් තේරෙන්නේ නැහැ නේ. ඔක සරල කරලා කිව්වොත් යම්කිසි ණය මුදලකින් මිලදී ගන්න පුළුවන් භාණ්ඩ ප්‍රමාණය තමයි ණයෙහි මූර්තකය කියලා කියන්නේ. ඒක අවදමනයකදී වැඩි වෙනවා. ඒක ඔහොම කිව්වත් තේරෙන්නේ නැහැ. අපි තවත් සරල කරමු. හිතන්න ඔයා උද්දමනකාරී තත්වයකදී රුපියල් 100ක ණයක් ගන්නවා කියලා.
ඒ වෙලාවේ ඇපල් ගෙඩියක මිල රුපියල් 25යි කියලා හිතපුකෝ ටිකක් ගණන් කියලා හිතමුකෝ ඒ වුණොත් රුපියල් 25ක් පියලං කරලා රුපියල් 100කින් ඇපල් ගෙඩි 4ක් ගන්න පුළුවන්. ඒ කියන්නේ රුපියල් 100කින් මිලදී ගන්න පුළුවන් භාණ්ඩ ප්‍රමාණය 4යි. ණයෙහි මූර්තගේ 4යි. හැබැයි ඒක අවදමනකාරී තත්වයකට යද්දී ඇපල් වල මිල ගණන් අඩු වේවි. එහෙම වුණොත් රුපියල් 25ට විකිනිච්ච ඇපල් ගෙඩිය දැන් රුපියල් 20ට පල්ලම් වේවි. එහෙම වුණොත් දැන් රුපියල් 100කින් මිලදී ගන්න පුළුවන් ඇපල් ගෙඩි ගාන 5 දක්වා වැඩි වෙනවා කලින් තිබ්බ 4 කියන ඉලක්කම. ඒ කියන්නේ වෙනදා රුපියල් 100ක ණයක් ගන්න වෙලාවේ රුපියල් 100 වටිනකම සමාන වුණේ ඇපල් ගෙඩි 4කට උනාට අවදමනයක් වෙලාවේ ණය ගෙවුවොත් ඒ ණය ගෙවන වෙලාවේ රුපියල් 100ක් ගෙවනවා කියන්නේ ඇපල් ගෙඩි 5ක් ගෙවනවා හා සමානයි. ඇපල් ගෙඩි 4ක් කරගෙන ඇපල් ගෙඩි 5ක් ණය පියවන්න ගෙවනවා කියලා කියන්නේ ණය ගෙවන මනුස්සයට අවාසියක්. ඒක ඇපල් කතාවට සරල කරලා අධ්‍යයනය කරාට එතකොට රටක් විදියට ගත්තාම අනිවාර්යයෙන්ම රටේ ණය පර වැඩි වෙනවා කියන පණිවිඩය තමයි මට කියන්න උවමනා උනේ. ඒක නිසා පටු මිල අඩු වෙද්දී මිල මට්ටම් අඩු වෙලා අවදමනයක් රට ඇතුලේ ඇති වෙද්දී හරි ෂෝක් කියනවට වඩා ඒකින් ඇති වෙන්න පුළුවන් අහිතකර පැත්තත් අපි අවධානය යොමු කරන එක ඉතාමත් වැදගත්.